සදහම් මග YouTube නාලිකාව සමග සම්බන්ධ වන සියලුම දෙනාට තෙරුවන් සරණයි. බුද්ධ වර්ෂ 2570ක් වූ පොසොන් මස පුන් පොහෝ දින විකාශන කටයුතු ආරම්භ කරමින් ලෝකවාසී බෞද්ධ අබෞද්ධ සියලුම දෙනා වෙත ගෞතම බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ සංසාර දුකින් මිදීමේ මාර්ගය වන චතුරාර්ය සත්‍ය ධර්ම මාර්ගය අවබෝධ කර දීම අපගේ ප්‍රධාන අරමුණ වන අතරම සම්බුද්ධ ශාසනය ආරක්ෂා කර ගැනීම පිණිස ගෞතම බුදුරජාණන් වහන්සේ විසින් කැපයයි අකපයයි දේශනා කොට වදාළ සියලු කරුණු තුලින් ඔබ නිවැරදි ධර්ම මාර්ගය කරා යොමු කරමින් ඒ ධර්ම මාර්ගය ඔස්සේ අවසානයේ අමා මහ නිවනින් සැනසීම ලබන්නට අවශ්‍ය කරන මූලික අඩිතාලම යොදන්නට අපි මේ නාලිකාව තුලින් බලාපොරොත්තු වෙනවා. පින්වතුනි, ඔබ මේ වෙනුවෙන් කරන කැපකිරීම මත තමයි ඔබ මේ මාර්ගයේ ප්‍රතිඵල නෙලාගන්නේ. ඒ නිසා පින්වතුනි, අද දින සිට මේ වැඩසටහනේ මේ ධර්ම දේශනා මාලාවට හොඳින් සවන් දීලා ශ්‍රවණය කරලා ධර්ම අවබෝධය ලබා ගන්න කියලා මම ඊ타ත්ම සදහැ සිතින් ඔබ සැමගෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම පින්වතුනි, මෙම නාලිකාව මගින් ඔබට සිංහල භාෂාවෙන් පමණක් නෙවෙයි ඉංග්‍රීසි භාෂාවෙන්ද ධර්ම ශ්‍රවණය කරන්නට අවශ්‍ය පහසුකම් අපි ලබා දෙන්නට බලාපොරොත්තු වෙනවා. මොකද මේ ධර්ම දේශනා අපි ලංකාවට පමණක් නොවේ මුළු ජාත්‍යන්තරයටම අබෞද්ධ සියලුම දෙනාට ශ්‍රවණය කරන්න අවශ්‍ය විදිහට තමයි මේ වැඩසටහන අපි ක්‍රියාත්මක කරන්නේ. ගෞතම බුදුරජාණන් වහන්සේ විසින් අවබෝධ කරගෙන දේශනා කොට වදාළ මේ සත්‍ය ධර්මය සහ ධර්ම මාර්ගය ප්‍රචලිත කිරීම අපගේ අභිප්‍රාය වන අතර මෙහි එන දේශකයන් හෝ ඔවුන්ගේ රූපකාය ප්‍රචලිත කිරීමට හෝ ඔවුන්ගේ නාමයන් ප්‍රචලිත කිරීමට අපගේ කිසිම අපේක්ෂාවක් නැහැ. මක් නිසාදයත් මේ ධර්මය අවබෝධ කරගෙන ලෝක සත්වයාගේ හිතසුව පිණිස දේශනා කොට වදාළේ ගෞතම බුදුරජාණන් වහන්සේ විසින්ම පමණයි. අපගේ කාර්යභාරය උන්වහන්සේ විසින් දේශනා කොට වදාළ ධර්මය නැවත නැවතත් ඔබට බෙදා දෙමින් ඔබගේ මතකයන් අවදි කර ඔබව ධර්ම මාර්ගයේ තබා ගැනීම. ඒ නිසා මේ වැඩසටහනේ අපගේ කිසිම අභිලාෂයක් නැහැ. ප්‍රසිද්ධිය ඒ වගේම වෙනත් යම් කරුණු කාරණා මේ නාලිකාව තුල කිසිම අපේක්ෂාවක් නැහැ. එකම අපේක්ෂාව ධර්ම ප්‍රචාරණය පමණයි. එම නිසා පින්වතුනි, ඔබ ධර්ම මාර්ගයේ ගමන් කර මේ ගෝර කටුක සංසාර දුකෙන් අත් මිදෙන්න කියන පණිවිඩය තමයි අවසාන වශයෙන් අපට දෙන්න තියෙන්නේ. එහෙනම් පින්වතුනි, අපි අද ආරම්භක වැඩසටහනේ මුලින්ම ධර්මයේ දේශනා කරන්නට මත්තෙන් අපි අවබෝධයක් ලබා ගනිමු ආගම් පිළිබඳව. මේ ලෝකයේ ඉතිහාසය ගත්තම මේ ලෝකේ
මීන් වසර 4500ක් 5000ක් පමණ ඈත අතීතයට ගියාම හින්දු ධර්මය තමයි මේ ලෝකයේ ආරම්භක ආගමක් විදිහට ආරම්භ වෙලා තියෙන්නේ. ඒ ඉන්දියාවේ හින්දු නිම්න ශිෂ්ටාචාරය මුල් කරගෙන. එයින් පස්සේ කාලානුරූපීව විවිධ ආගම් පැතිරිලා ප්‍රචාරණය වෙලා පසුකාලීනව බුදුදහම, කිතුණු දහම, ඉස්ලාම් දහම, ජුදායි දහම ඔය ආදී වශයෙන් ආගම් ගණනාවක් මේ ලෝකෙ පහළ වෙලා 2024 වර්ෂයේ එක්තරා සංගණනයකට අනුව කියවෙනවා ලෝකයේ ආගම් 10000ක් පමණ තියෙනවා කියලා. මේ ආගම් අතරින් දැනට ලෝකයේ බැතිමතුන් විශාල පිරිසක් වන්දනාමාන කරන අදහන ප්‍රධාන ආගම් 5ක් ගැන කියවෙනවා. පළවෙනිම ක්‍රිස්තියානි දහම ලෝකයේ වැඩිම ජනගහනයක් අදහන ආගම බව වාර්තා වලින් කියවෙනවා. දෙවනුව ඉස්ලාම් දහම ගැන කියවෙනවා. තෙවනුව හින්දු දහම ගැන කියවෙනවා. හතරවනියට තමයි බුදුදහම ලෝකයේ ප්‍රධානම ආගම් හතරට එන්නේ. පස්වෙනුව ජුදායි දහම ගැන කියවෙනවා. ඉතින් පින්වතුනි මේ ආගම් සියල්ලම ගත්තම මේ සෙසු ආගම් වලට සාපේක්ෂව බුදුදහමේ යම් වෙනස්කම් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් හින්දු දහම. ඒ දහම දේව සංකල්ප මත ගොඩනැගිච්ච දහමක්. කිතුණු දහම දේව සංකල්ප මත ගොඩනැගිච්ච දහමක්. ඉස්ලාම් දහම දේව සංකල්ප මත ගොඩනැගිච්ච දහමක්. ජුදායි දහම දේව සංකල්ප මත ගොඩනැගිච්ච දහමක්. දේව සංකල්ප කිව්වත් ඒක දේවවාදී බහුදේවවාදී කියලා කියනවා. ක්‍රිස්තියානි දහමේ ඒගොල්ලෝ වඳින්නේ දෙවියන් වහන්සේට. ඉස්ලාම් දහමෙත් වඳින්නේ දෙවියන් වහන්සේට. එක දෙවි කෙනෙක් ගැන තමයි ඒ අයගේ ආගමේ කියන්නේ. හින්දු දහමේ ඔබ දන්නවා හින්දු කෝවිල් වලට ගියාම ඒ කෝවිල් වල විශාල දේව රූප සංඛ්‍යාවක් තියෙනවා. ඒ අය බහුදේවවාදී දෙවිවරු ගොඩාක් අදහනවා. නමුත් බුදුදහම මේට හාත්පසින් වෙනස්. බුදුදහමේ කියවෙන්නේ දර්ශනයක්. ගෞතම බුදුරජාණන් වහන්සේ විසින් සාරා සංකීය කල්ප ලක්ෂයක් පෙරම් පුරලා විවිධ ආත්ම විවිධ භවවල ඉපදිලා මැරිලා පෙරම් පුරාගෙන ඇවිල්ලා මේ අවසාන භවයේදී සිද්ධාර්ථ ගෞතම නමින් ඉපදිලා උන්වහන්සේ අවබෝධ කරගත්ත මේ සංසාර ගමන දුකක්. ඉපදිනවා මැරෙනවා මේකේ කෙලවරක් තියෙන්න ඕන. මේකේ කෙලවර තියෙන්න නම් මේ කෙලවර අපි දකින්න ඕන. මේ කෙලවර ආරම්භයේ සිට අවසානයේ දක්වා අවබෝධ කරගත්ත චතුරාර්ය සත්‍ය ධර්මය මේ ලෝකේ පවතින මේ ලෝකේ නොනැසෙන ඉර සඳ තරු පවතින තුරා පවතින එකම සත්‍ය ධර්මයක් වේද ඒ තමයි චතුරාර්ය සත්‍ය ධර්මය. ඒ ධර්මය බොරුයි කියලා කොතැනකවත් කාටවත් තර්ක කරලා දිනන්නත් බෑ. මේක තමයි ලෝකයේ මේ තාක් පවතින උතුම් වූ සත්‍යය. ඉතින් ඒ සත්‍යය අවබෝධ කරගන්නට අපිට වාසනාව තියෙනවා, අපිට පින තියෙනවා. ඉතින් අපි කල යුත්තේ ඒ හරියට ඒ ධර්මය අවබෝධ කරගෙන ඒ ධර්ම මාර්ගයේ යන එක. මම උදාහරණයක් විදිහට කියන්නම්. මෙතන ලොකු වෙනසක් තියෙනවා.
සෙසු ආගම් සෑම එකකම ස්වර්ගයක් ගැන කියන්නේ. ස්වර්ගය දක්වා පමණයි උඩට උස්සලා තියන්නේ. ස්වර්ගයෙන් එපිටට ඒ අය මාර්ගයක් ගැන කියලා නැහැ. ස්වර්ගය කියන්නේ මොකක්ද පින්වතුනි? ස්වර්ගය කියන්නේ ආත්මයක්. දෙවි කෙනෙක් වෙලා උපදින ආත්මයක්. ඒ ආත්මය යම් දවසක ආපසු අපිට එන්න පුළුවන්. එහෙම දේවල් ඒ ආගම් වලත් කියලා තියෙනවා. ඉතින් නමුත් ආත්මය සම්පූර්ණයෙන්ම නැති කරන එක, භවය සම්පූර්ණයෙන් නැති කරන එක, භව දුක සම්පූර්ණයෙන් නැති කරන එක තමයි මේ භව තරණය තුලින් බුදුරජාණන් වහන්සේ නිවන් මඟ නිර්වාණය පැහැදිලි කරලා දීලා තියෙන්නේ. ඉතින් බෞද්ධ වශයෙන් අපි හරිම වාසනාවන්තයි පින්වතුනි, මේ ධර්මය හරියට අවබෝධ කරගෙන මේ ධර්මයේ යන්න අපිට මූලික අඩිතාලම හැදිලා තියෙන එක ගැන. බුදුරජාණන් වහන්සේ පරිනිර්වාණය කරාට උන්වහන්සේ විසින් දේශනා කොට වදාළ ඒ ශ්‍රී සත් ධර්මය තාමත් ජීවමානව තියෙනවා. ඕනෑම කෙනෙකුට ඒ ධර්ම මාර්ගයේ ගිහිල්ලා අදටත් පුළුවන් නිර්වාණය අවබෝධ කරගන්න. ඉතින් ඒ නිසා පින්වතුනි, අපි මුලින්ම ධර්ම මාර්ගයට පිවිසෙන්නට ඉස්සෙල්ලා යම් යම් අපිට කළ යුතු මූලික දේවල් තියෙනවා. මම උදාහරණයක් කියන්නම්. අපි කොළඹ ඉඳලා මහනුවරට යන්න වාහනයක් අතට අරගෙන ඒ වාහනය මට වාහනය පදවන්න හැකියාවකුත් නැහැ. මාර්ගය ගැන අවබෝධයකුත් නැහැ. පුහුණුවකුත් නැත්තම් මොකද වෙන්නේ? මට මේ වාහනය පදවගෙන යන්න හම්බෙන්නේ. මම ටිකක් වාහනේ පදවන්න දැනගෙන ගියොත් මොකද වෙන්නේ? මාර්ගය දන්නේ නැත්තම් මොකද වෙන්නේ? මම එක්ක පෑලිය ගොඩ හන්දියෙන් වමට දාලා මීගමුව පැත්තට යයි. එහෙමත් නැත්තම් අඹේ පුස්ස හරියේදී අඹේ පුස්සේදී වාහනේ ආයෙත් වමට දාලා කුරුණෑගල පැත්තට යයි. එතකොට නුවර යන්න හම්බෙන්නේ. එහෙනම් පළමුවෙන්ම මාර්ගය දැනගෙන ඉන්න ඕනේ. ඊළඟට හොඳ පුහුණුවක් තියෙන්න ඕනේ. නැත්තම් මොකද වෙන්නේ? වාහන තදබදයයි එක්ක කඩවත හරියට යනකොට වාහනේ හප්පගනි. එහෙම නැත්තම් මගේ යනකොට අර කඩු ගන්නාව හරිය ප්‍රපාතයකට පෙරලි. ඉතින් මේ කිසිම අනතුරක් නැතුව යන්න නම් මට හොඳ මාර්ගය පිළිබඳව අවබෝධයක්, රියදුරු විනය නීති පිළිබඳව අවබෝධයක්, හොඳ පුහුණුවක් අවශ්‍යයි. එහෙම නැතුව අපි මේ ධර්ම මාර්ගයේ ගියොත් වෙන්නේ ධර්මයට හානි වෙන එකයි, අපිට හානි වෙන එකයි විතරයි. අද එහෙම දේවල් අපට අනන්ත අප්‍රමාණ අහන්න හම්බ වෙනවා. මම ওই රූපවාහිනිය වෙන ගුවන් විදුලි අහන්නේ. මට එක එක්කෙනා කියනවා මෑත කාලේ මත්ද්‍රව්‍ය ගෙනල්ලා ස්වාමින් වහන්සේලා අහුණාය. එහෙමත් නැත්නම් වෙන අපචාර ක්‍රියාවලට සම්බන්ධ වෙලා ස්වාමින් වහන්සේලා අසුණාය කියලා දැනගන්න ලැබෙනවා. ඉතින් මේ සියලුම දේවල් වෙන්නේ අර මම කියපු සුක්කානම අතට ගත්තට පදවන්න දන්නේ නැත්නම්, මනා පුහුණුවක් නැත්නම්, මාර්ගය දන්නේ නැත්නම්, අන්න ඒ වගේ ගිය අය තමයි ඔය මග අනතුරට ලක් වෙලා ඒගොල්ලොත් විනාශ වෙනවා, සම්බුද්ධ ශාසනයටත් විනාශය ගෙනත් දෙනවා. ඉතින් මෙන්න මේ හේතු හින්දම තමයි මම කල්පනා කරේ මේ පණිවිඩය හරියට මිනිස්සු අතරට දෙන්න ඕනි. මේ ධර්ම දානය කියන්නේ මේ බෞද්ධයෙක් විදිහට කරන්න පුළුවන් ලොකුම දානය. වෙන දානයක් නෑ. ධර්ම දානය දීලා මිනිස්සයා
යහමගට ගන්න පුළුවන් නම්, යහමග ගෙනියන්න පුළුවන් නම්, සසර දුකෙන් මුදවන්න පුළුවන් නම් අන්න ඒක තමයි කරන ලොකුම ශාසනික මෙහෙවර. ඉතින් ඒ නිසා පින්වතුනි මම මේ මූලික අවබෝධය ඔබට ලබා දෙන්නේ ධර්ම ඥානය ලබා ගන්න ඉස්සෙල්ලා මුල අපි අවශ්‍ය වටපිටාව හරිගස්ස ගන්න ඕනි. මුල වටපිටාව හරිගස්සගෙන තමයි මාර්ගයේ යන්න ඕනි. ඉතින් ඒ ගමනට ඔබ සියලු දෙනා මේ ධර්ම ශ්‍රවණය කරලා මේ ගමන යන්න පුළුවන් ඇත්තෝ අපහසු ඇත්තෝ ඇති. පුළුවන් ඇත්තෝ සියලුම දෙනා මේ මාර්ගයේ ප්‍රායෝගිකව අත්විඳින්න පුහුණු වෙන්න. මේක අපි කොටසින් කොටස මේ වැඩසටහන ඉදිරියට ගෙනියනවා. ඒ ගෙනියන්නේ ටිකෙන් ටික අපිට අවශ්‍යයි. මනස හදාගන්න අවශ්‍යයි. මනස සිත සිතුවිලි ඔය සියලුම දේවල් අපිට හදාගන්න අවශ්‍යයි. ඒ හදාගන්න අවශ්‍ය නිසා එකපාරම මේක ඔළුවට දාලා බෑ. අපි ටිකෙන් ටික හදාගෙන ගොඩනගාගෙන යන්. මම හිතනවා මේ පණිවිඩය මේ බුදුරජාන් වහන්සේ විසින් දේශනා කොට වදාළ ධර්ම පණිවිඩය ශ්‍රවණය කරලා අඩුම තරමේ මේ ලෝකේ ජනගහණයෙන් මගේ අතේ ඇඟිලි ගානට තරම්වත් දෙනෙක් ප්‍රතිඵල ලැබුවොත් ඒක මම ලොකු සතුටටපත් වෙන දෙයක්. ඒ වගේම තමයි පින්වතුනි හිතන්න මේ ලංකාද්වීපයේ අදටත් මාර්ගඵලලාභී ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නවා. සෝවාන් ඵලයට පැමිණි ගිහි ඇත්තෝ ඉන්නවා. මම දන්න මට්ටමින් ඉන්නවා. ඉතින් ඒ தത്വෙට එන්න බැරි කමක් නැහැ. බොහෝ අය හිතනවා බුදු කෙනෙකුන් පහළ වුණොත් පමණයි අපිට උන්වහන්සේ දැකලා උන්වහන්සේගේ ශ්‍රී මුඛයෙන් ධර්මය අහලා නිවන් දකින්න පුළුවන් කියලා. නෑ, එහෙම නෑ. මේකට ප්‍රඥාව අවශ්‍යයි. මම ඉදිරි වැඩසටහන් වලදී ධර්ම අවබෝධයට අවශ්‍ය කරුණු ටික මම කියලා දෙනවා. ඉතින් ඒ නිසා පින්වතුනි හොඳට ඔළුවට හිතට ගන්න මේක බොහොම පිළිවෙලක් ඇතුව, විනයක් ඇතුව, ශික්ෂණයක් ඇතුව, සොඳ සමාධියක් ඇතුව ප්‍රඥාව ගොඩනගාගෙන මේ ධර්ම මාර්ගයේ ගමන් කරන්න පියවරින් පියවර අපි පය තබමු. සදහම් මග මේ නාලිකාව ඔස්සේ ලබන 5 වෙනිදා ජූනි මාසේ 5 වෙනිදා ඉරිදා සිත සහ කය පිළිබඳව දේශනයක් කරනවා. ඒක හොඳින් ශ්‍රවණය කරන්න. එතකොට ඔබට තේරෙවි ඔබ කොතනද ඉන්නේ, ඔබ කොහොමද ඔබේ සිත සහ කය සංවර කරගත්තේ යුත්තේ කියලා. ඒ විදිහට ටිකෙන් ටික මේ ධර්ම මාර්ගයට එන්න අවශ්‍ය අපි වටපිටාව හරිගස්ස ගමු. ඉතින් අදට මම මෙච්චරයි ඔබට කියන්න තියෙන්නේ. ඉදිරි වැඩසටහන් වලදී අපි තවදුරටත් ධර්ම අවබෝධය අපි ලබා ගමු. ලෝක සත්වයා සසර දුකින් මුදවා ගැනීමේ මාර්ගයේ දේශනා කොට වදාළ ගෞතම බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. උන්වහන්සේ විසින් දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මයට මාගේ නමස්කාරය වේවා. උන්වහන්සේගේ ධර්මය මෙතුවක් කාලයක් ආරක්ෂා කරගෙන පැමිණියා වූ ආර්ය මහා සංඝරත්නයට මාගේ නමස්කාරය වේවා. දස් ධර්ම ශ්‍රවණය තුලින් ලැබුවා වූ අවබෝධය මෙලොව පරලොව සුවය පිණිසම හේතු වාසනා වේවා. තෙරුවන් සරණයි.